ශ්‍රී ලාංකික ව්‍යාපාර ක්ෂේත්‍රයේ නව මුද්‍රණ ව්‍යාපාර සංස්කෘතියකට අපි මඟ පෑදුවෙමු. 989 අපේ දීර්ඝ ගමනක ආරම්භය වුණා. ගෙවී ගිය කාලයෙන් වසර 25ක් මෙරට ඔෆ්සෙට් මුද්‍රණ ක්ෂේත්‍රයට දායකත්වය ලබා දීමට අපට හැකි වුණා. අපි අපේ ඒ විජයග්‍රාහී ගමන ඇරඹුවේ 1992 දී. මේ සිව්මහල් ගොඩනැගිල්ල අපේ උපත සනිටුහන් කරමින් සොෆ්ට්වේව් මුද්‍රණ ව්‍යාපාරයේ දීර්ඝ ගමනට සෙවණ දුන්නා. අනාගත දැක්මකින් එදා සොෆ්ට්වේව් ව්‍යාපාරයට මුලපිරූ ඩී.ඩී. කාරියවසම් මහතා මුද්‍රණ ලෝකයේ නව මාවතකට අපව අවතීර්ණ කරමින් සොෆ්ට්වේව් ආයතනය දැවැන්ත සමූහ ව්‍යාපාරයක් බවට පත් කළා. ෆොටෝකොපි මැෂිමේ සිට නූතන තාක්ෂණයෙන් හෙබි මුද්‍රණ යන්ත්‍ර දක්වාත් සුළු පිරිසකගේ නොපසුබට වීරියෙන් ඒකරාශී වූ සුවිශාල පිරිසකගේ එකමුතුවත් 25 වසරක මෙහෙවරට ලැබුණු ඔවුන් සැමගේ දායකත්වයත් සොෆ්ට්වේව් විජයග්‍රහණය සලකුණු කරන්නට හේතු වුණා. මේ අභිමානවත් ගමනේ අප ලැබූ ජයග්‍රහණ සියල්ල අපේ දුක් සුසුම් සිනාහඬ සමග මුසුව තිබෙනවා. අපි යා ගමනේ බොහෝ මතකයන් දීර්ඝ කලක් මුළුල්ලේ අපව සන්තුෂ්ටිමත් කළා. හැමෝම එක රෑනේ එකම ජවයකින් වැඩ කටයුතු කළ ආකාරය අතීත මතකයන්ට පමණක් සීමා වන්නේ නැහැ. අපි හැමෝගෙම ජීවිතවල සතුටට මුල් වන පුංචි දෙයක් හරි සොෆ්ට්වේව් ආයතනයේ ඉතිහාසය පුරා තියෙනවා. නොදුරු දිනයකදීම සැබෑවක් වන්නට නියමිත සොෆ්ට්වේව් හරිත මුද්‍රණ කර්මාන්ත පරිශ්‍රය සොෆ්ට්වේව් පවුලේ අප සැම නිරන්තරයෙන් දුටු සිහිනයක්. 25 වසරකින් පසුවත් නැවත අපි ශ්‍රී ලාංකීය මුද්‍රණ ක්ෂේත්‍රයේ ගමන් මඟ අලුතෙන් ලියන්නට කැපවෙමින් ඉන්නවා. අප සමග නිරන්තරව සිටි ඔබ සැමට අපගේ ආචාරය.